Hi guys, අතේ තියෙන ගානට කන්න පුළුවන් රස කෑමක් තියෙන බීච් රෙස්ටොරන්ට් එකක් හම්බ වුණා කොළඹ වල. අපි දෙන්නත් පළවෙනි පාරට තමයි ගියේ. අපි ගියේ හොඳම වෙලාවේ 5:36 වගේ ලස්සනට සන්සෙට් එකක් තිබ්බා. අපි ඉස්සෙල්ලම ඕඩර් කරා අපේ ඩ්‍රින්ක්ස්. අපි ගත්තා පැෂන් මොහිතෝ එකයි වෝටර්මෙලන් මොහිතෝ එකක්. අපි හිතුවා සීෆුඩ් සුප් එකක් try කරලා බලමු කියලා. හැබැයි ලොකු සුප් එකක් ආවේ ක්‍රැබ්, කටල් ෆිෂ්, ප්‍රෝන්ස් එහෙම දාලා සුප් එකේ බ්‍රොත් එකත් හරිම ෆ්ලේවර්ෆුල්. මං ක්‍රේව් කර කර හිටියේ හොඳ ක්‍රැබ් කරි එකක් පොල් සම්බෝල රෝස් පාන් එක. ඉතින් මෙනියු එකේ ඒක දැක ගමන් අපි ඒක ගත්තා. මේ කොම්බෝ එක නම් කොච්චර කෑවත් එපා වෙන්නේ නෑ. මේ බේක් ෆිෂ් එකත් මාර රහයි. මේක නම් තුන් දෙනෙක්ට විතර ෂෙයා කරගෙන කන්න පුළුවන්. ෆිෂ් එකත් එක්ක පොඩි ග්‍රිල්ඩ් වෙජිටබල්ස් පෝෂන් එකකුත් හම්බ වෙනවා. අපි දැන් අද ආවේ වැල්ලවත්ත බීච් එක අයිනෙම තියෙන Pearl Beach Paradise එකට. මේ රෙස්ටොරන්ට් එක ලොකුයි, ලොකු සීටින් ඒරියා එකක් තියෙනවා. තව BYOB තියෙනවා, බර්ත්ඩේ පාටිස් ගන්න පුළුවන්. අපි ඉද්දිත් පොඩි බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එකක් තිබ්බා. ඒ වගේම ඒගොල්ලන්ගේ ඇනිවර්සරි එකත් මේ ළඟ ළඟම වෙනවා ඔක්තෝබර් 24th. එදාට රෙස්ටොරන්ට් එකේ ලොකු කොන්සර්ට් එකකුත් තියෙනවා. ඒ ගැන වැඩි විස්තර වලට ඒගොල්ලන්ගේ සෝෂල් මීඩියා පේජස් එක ටච් එකේ ඉන්න. ඉතින් ඔහොම තමයි අපේ එක්ස්පීරියන්ස් එක ගෙවුනේ Pearl Beach Paradise restaurant එකේ. බයි!